ඒ වගේම විශේෂයෙන්ම ධීවර ප්‍රජාව ගැන කතා කරනකොට කෝ අර පොරොන්දු වුණු ඉන්ධන සහනාධාරය පැහැදිලිවම කිව්වනේ. Yes, Honorable Ratna Gamage. ගරු විපක්ෂ නායකතුමාගේ පැත්තෙන් ඉදිරිපත් වුණා. මම ඒක දිගින් දිගට එතුමා කතාවට බාධා කරන්න ගියේ නෑ. ඉන්ධන සහනාධාරය ලබා දෙන්න කියලා. දෙන්නේ නෑ කියන අදහස මත තමයි ගරු විපක්ෂ නායකතුමා ඉදිරිපත් කරේ. නමුත් ගරු විපක්ෂ නායකතුමනි, අපේ ගරු ජනාධිපතිතුමා බලයට පත් වූ මොහොතේ සිට අඛණ්ඩව මේ ලබා දුණු ඉන්ධන සහනාධාරය මගේ කතාවෙත් කිව්වා. Yeah, Honorable Leader of the Opposition. මම අපේ ගරු නියෝජ්‍ය ඇමතිතුමාට අභියෝග කරනවා. ඔබතුමා තොටුපොළක් පාසා ගිහිල්ලා ඔය ඉන්ධන සහනාධාර ඉල්ලපු ධීවර ප්‍රජාවගෙන් ඇහුවොත් ඔබතුමන්ලටම හොඳම හොඳ උත්තරයක් ලැබෙයි. No, this is going to be a Yeah. Yes, Honorable Vadaarachchi. අපේ රත්න ගමගේ රාජ්‍ය ඇමතිතුමා ප්‍රකාශ කරා ධීවර සහනාධාරය දෙනවා. දැන් රුපියල් 25ක් දෙනවා ඒ කිව්වා. රුපියල් 25ක් දුන්නට ඒක පළවෙනි වාරිකේ විතරයි තාම හම්බෙලා තියෙන්නේ. මාස 4කින් නෑ. මේ රනිල් මහත්තයා දීපු මේ සහනාධාරනේ ඒකනේ අපි කියන්නේ. ගමට යන්න බෑ, ධීවරේ වැල්ලට යන්න බෑ, අම්මා මතක් කරනවා. හොඳට මතක තියාගන්න. Yes. Honorable Ratna Gamage. කතානායකතුමනි, අපි මෙන්න මෙහෙමයි. ධීවරයින්ට දීලා තියෙනවා ඩීසල් ලීටරයකට රුපියල් 25 ගානේ දීලා තියෙන බහුදින ධීවරයා අත්තා. 25 ගානේ. ඒක තියෙන සීමාව ලක්ෂ 3යි. එක මුහුදු ගමනකට දීලා තියෙන උපරිම ලක්ෂ 3යි. කුඩා යාත්‍රාවකට 9375 ගානේ දීලා තියෙනවා. වේදාරච්චි මන්ත්‍රීතුමා ඔබතුමාටත් දීලා තියෙනවා. ඔබතුමාට දීලා තියෙන බලන්න මේකේ තියෙනවා ඔබතුමාගේ බැංක් ඇකවුන්ට් එක 22 85 02 40475 දීලා තියෙනවා. නැතේ තැන් තැන් වල නෑ කිව්වා. ඔබතුමාගේ බෝට්ටුවලට දීලා තියෙන ඊළඟට 62500යි 42500යි නෑ කිව්වා. ඔබතුමාත් අරගෙන මේක සහනාධාරණය කියනවා. මේ හිටපු නියෝජ්‍ය ඇමතිතුමා මේ රාජ්‍ය ඇමතිතුමා මෙතුමත් සහනාධාරය අරගත්තා. අරගෙන නෑ කියනවා. සදාචාරාත්මක කැතයි නේද වේදාරච්චි ඇමතිතුමා, කැතයි නේද ඕක? දැන් ඔබතුමා කිව්වා ඔබතුමාගේ හදවතේ නායක රනිල් වික්‍රමසිංහ මැතිතුමාට කිව්වා විපක්ෂ නායකතුමාට දුන්න ෂොට් එක. හදවතේ නායක මං රනිල් වික්‍රමසිංහ මේ ජනාධිපතිතුමාට කිව්වා, එතුමා ඇහුවා, ඒ කිව්වේ Okay, Honorable ඉංගෙන් ගැහුවා නේද සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකතුමාට. හිතේ ඇති දේ නේද තියෙන්නේ. කවුද දන්නේ කියන්නද විමසා. Okay. ඔන්න විපක්ෂ නායකතුමා ළඟින් ඉන්නව නේද? බලාගෙන ඉන්න හදවතේ ඉන්නේ වික්‍රමසිංහ මහත්තයා. රනිල් වික්‍රමසිංහ මහත්තයා සංකල්පය ඒ දේ කිව්වේ ව්‍යංගයෙන් කිව්වේ. ඒ නිසා වේදාරච්චි මන්ත්‍රීතුමා මෙතුමත් අරගෙන මේ වෙනකොට 42470යි, 62500යි, 42500යි, ඇකවුන්ට් නම්බර් එක 22 85 02යි. කැතයි නේද වේදාරච්චි මැතිතුමනි, කැතයි නේද කියන්න එපා. කරුණාකරලා වාඩි වෙන්න. ඔබතුමාත් සහනාධාරය අරගෙන ඔබතුමා කිව්වනේ කවුද මතක් කරනවා කියලා ගියාම. අම්මා මතක් කරනවා. ඔබතුමාට මතක් කරන්න නැතු මේක අරන් ගියාම. Okay. මෙන්න පොඩි මෙයත් අරගෙන එනවා කියලා ඔබතුමා වැල්ලට ගිහිල්ලා තියෙනවා. මේ සහනාධාරය අරගෙන ආන්න එතකොට ඔබතුමාට අර කියපු කෙනා මතක් කරලා තියෙනවා. ඒක නේද? කැතයි. එහෙනම් පැහැදිලි නේද? මේ තොරතුරු තියෙනවා. එන්න එපා කතා කරන්න අපේ ගාව තොරතුරු තියෙනවා. Honorable.